कार्बन इलेक्ट्रोड यदा विलीन सोडियम क्लोराइड विद्युत विच्छेदने किरी हरि දැන් අපි මේකට දාන්නේ විද්‍යුත් විච්ඡේද්‍ය විදියට විද්‍යුත් විච්ඡේද්‍ය විදියට දාන්නේ විලීන සෝඩියම් ක්ලෝරයිඩ් विलीन सोडियम क्लोराइड अदिलती सोडियम धनायन क्लोराइड ऋणायन दिखाई दिए मैं बोडा विलीन की वचन तेरु विलीन की वचन तेरु प्रतिक्रिय में द्रव बाट पात करन लग प्रतिक्रिय में द्रव बाट इतना तो जले कलवन ने एनन दिए मे आयन वर्ग देखो इतर है सोडियम क्लोराइड अदिलती सोडियम धन अयन क्लोराइड ऋण अयन एना मेतन तीन अयन वर्ग देखा विद्युत विद्युत सफेन इलेक्ट्रॉन मे देखम गुणवाद मे देखम काबन अरे तपे काबन दाने निष्क्रिया निष्क्रिया रासायनिक प्रतिक्रियाशील नह की रासायनिक प्रतिक्रियाशील कार्बन इलेक्ट्रोड देखा तमाय मेटेंट दान कार्बन इलेक्ट्रोड अरे जाएंगे ना मेकअप आप ही करंट का देनो मेटीएन ने दानात्मे मेटीएन ने रीनात्मे अरे अभी करेगु दोनों संबंध करेगा धन इलेक्ट्रोड मेतमा ऋण इलेक्ट्रोड ऋणाग्रेड संबंध पलवी सम्मति है ऋणाग्रेड संबंध बाहिर विद्युत सपयमे ऋणाग्रेड संबंध इलेक्ट्रोडे ऋण इलेक्ट्रोडे नंबे बाहिर विद्युत सपयमे धनाग्रेड संबंध इलेक्ट्रोडे धन इलेक्ट्रोडे नंबे हरि द्रावणीय तीन आयन मार्ग देखा मना आयन मार्ग देखा सोडियम धनायन क्लोराइड ऋणायन देवनी सम्मुतिय मुकद्द धनायन गमन करने वाली ऋण इलेक्ट्रोडे असलट ऋणायन गमन करनवा धन इलेक्ट्रोडे असलट पैदली ने अभी देवनी सम्मुति ने कहना ते कर धनायन ऋण इलेक्ट्रोडे असलट यार ऋणायन धन इलेक्ट्रोडे असलट यार तब मितने गैटल हुआ अपने मगर धनायन वर्ग एकाई थी देखा थी पुना ना सक्रियता शेनी ये पहलिंग इन न धनायन ये तबाई इससे लगभग क्या करानी क्या सक्रियता में पहलिंग इन लोहे धनायन तबाई इससे මෙතන ගැටලුව නැහැ මෙතන ධනය නේ කයිද මෙයා ඇවිල්ලා මෙතන තියෙන ඉලෙක්ට්‍රෝන ගන්නෝ එමෙනේ අපි ඉගෙන ගත්තේ සෝඩියම් ධනයන මෙතෙන්ට ඇවිල්ලා ඉලෙක්ට්‍රෝනයක් අරගෙන ඉවර වෙලා සෝඩියම් බවට පත් වෙනවා මේක L මේකත් L ද්‍රව අවස්ථාවේ මෙතෙන් තියෙනවා හරි ඊට පස්සේ ඉලෙක්ට්‍රෝන ගන්න නිසා මෙතන ඉලෙක්ට්‍රෝන ගන්නෝනේ इलेक्ट्रॉन ගන්නවට කියන්නේ ඔක්සිහරණයක් ඔක්සිහරණයක් පරමාණුවක් අණුවක් අයනයක් ඉලෙක්ට්‍රෝන ගන්නවනම් ඒකට කියන්නේ ඔක්සිහරණයක් ඒක නිසා මේ ඍණ ඉලෙක්ට්‍රෝඩේ අපි හඳුන්වනවා කැතෝඩය කියලා
ඔක්සිහරණය වෙන තර අපි හඳුන්වන්නේ කැතෝඩ් එක. එහෙනම් මම මේ ලියලා තියෙන්නේ මේ කෝෂයට අදාළ කැතෝඩ් ප්‍රතික්‍රියාව. මම ඒක මෙහෙම ලියන්න. මම මේ ලියපු මේ ප්‍රතික්‍රියාවට කියන්නේ කැතෝඩ් ප්‍රතික්‍රියාව. කැතෝඩ් ප්‍රතික්‍රියාව. එහෙම නැත්නම් මේකට කියන ඔක්සිහරණ අර්ධ ප්‍රතික්‍රියාව. ඔක්සිහරණ අර්ධ ප්‍රතික්‍රියාව කැතෝඩ ප්‍රතික්‍රියාව එහෙම නැත්නම් මේකට කියන්නේ ඔක්සිහරණ ඉලෙක්ට්‍රෝන ගන්නවා ගන්න නිසා කියන්නේ ඔක්සිහරණ අර්ධ ප්‍රතික්‍රියාව ඊ ඒ පැත්ත ඔතනින් ඉවර හරි ඊට පස්සේ ද්‍රාවණයේ තියෙන ඍණායන මෙතෙන්ට යනවා කියන්නේ ධන ඉලෙක්ට්‍රෝඩ එක සර් එතෙන්දී ඍණායන මේ Cl ඍණායන දෙක इलेक्ट्रॉन මෙතනින් මෙයා අරගන්න මෙතනින් මෙයා දෙන්න ඒ වෙනුවට හරිද මෙතන ඉඳලා මෙතනට ඉලෙක්ට්‍රෝන ගියා වගේ ඒක නිසා තමයි මේ ද්‍රාවණය හරහා විද්‍යුත් ගමන් කරන්නේ හරිද එහෙනම් මෙතන ඉලෙක්ට්‍රෝන පිට කරනවා ඉලෙක්ට්‍රෝන පිට කරනවට කියලා නම තමයි මොකක්ද ඔක්සිකරණය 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 ඔක්සිකරණයක් සිද්ධ වෙනවා නම් අපි ඉලෙක්ට්‍රෝඩයට කියනවා ඇනෝඩ් එහෙනම් මම මේ ලියලා තියෙන්නේ ඔක්සිකරණ අර්ධ ප්‍රතික්‍රියාව එහෙම නැත්නම් කියන ඇනෝඩ් ප්‍රතික්‍රියාව निरीक्षण सोडियम लोहे धन इलेक्ट्रोड असल वायु बुबुल उत्क्रमण निरीक्षण तुनाई निरीक्षण पलविनी ऋण इलेक्ट्रोडे असल सोडियम सैदीम पलविनी देवनी निरीक्षण धन इलेक्ट्रोडे असल वायु बुबुलु अतिवीम तुंगेनी एक तमाय अमीटरे उत्क्रमणे वीम अमीटरे उत्क्रमणे वीम राइट ओके सटहना दागा इलेक्ट्रॉन गमन करने दिशा वेन्ने ऋणाग्रे इंदला धनाग्रे ते धाराव गमन करने दिशा वेन्ने धनाग्रे इंदला ऋणाग्रे कोशिक धाराव गमन करने विधि तब मेक धाराव गमन करे अरे प्रश्न एक कहला तीन इलेक्ट्रॉन गमन कराने को इंदला को हाथ दे मे धाराव गमन करे मित्र कोश तीन एक ऐसा प्रश्न है धाराव गमन कराने धन इंदला ऋण इलेक्ट्रॉन गमन कराने ऋण इंदला धन हरि मेक सटहन दागन कोई विधि तम लिया करता तमक नहीं वैटिक तमें अभी टोके कथा कराना दिए
මොනවාරි ප්‍රශ්න තියනං අහන්න. දෙවෙනි එක කාබන් ඉලෙක්ට්‍රෝඩ යොදා ජලීය සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයක් විද්‍යුත් විච්ඡේදනය කිරීම. අපි අනිව යටවමු. මේක ඉස්සර බලාගෙන ඉන්න වෙන දේවල්. ඔබලට දෙන්නම් මෙතන ඔබලා ලියන්න වෙනම කඩියම මෙන්න මේ විදිහට. ඒකට මේක වැඩි ලේසි. මම ලියනවා ඊට පස්සේ කමන්නේ ඔයාලා යටින් මේ ටික ලියන්න. පළවෙනි එක ඩිරෙක්ෂන්. නිරීක්ෂණ. හරිද? දෙවෙනි එක ද්‍රාවණයේ ඇති අයන. මේක දැම්මනේ මේ දැම්ම ලියා ගන්න එපා අන්තිමට ලියන්න ඕන ද්‍රාවණයේ ඇති අයන තුන්වෙනි එක ඇනෝඩ ප්‍රතික්‍රියාව ඇනෝඩ ප්‍රතික්‍රියාව හතර කැතෝඩ ප්‍රතික්‍රියාව ඊළඟට ඔක්සිකරණ අර්ධ ප්‍රතික්‍රියාව ऑक्सीहरण अर्ध प्रतिक्रिया इलाक समस्त विद्युत विच्छेदन प्रतिक्रिया जलीय सोडियम क्लोराइड विद्युत जलीय सोडियम क्लोराइड මට කියන්න මේකේ තියෙන අයන වර්ග ටික ජලීය සෝඩියම් ක්ලෝරයිඩ් මේකේ තියෙන අයන වර්ග ටික කියන්න Na ධන Pe ඍණ OH ඍණ H ධන සෝඩියම් ධන අයන තියෙන හරිද මොකද සෝඩියම් ක්ලෝරයිඩ් ಅಂದ್ರೆ තේරෙන්නේ Cl ඍණ එදක පැහැදිලිද සෝඩියම් ක්ලෝරයිඩ් ඇදලා තියෙන්නේ සෝඩියම් ධනයි Cl ඍණ දැන් ජලීයනේ ජලය ඇදලා තියෙන්නේ හරි हाइड्रोजन धनायना OH ऋणायना एना ඔන්න අයන වර්ග හතරක් තියෙනවා දැන් මෙතන සෝඩියම් ධනායන තියෙනවා Cl ඍණායන තියෙනවා හයිඩ්‍රජන් ධනායන තියෙනවා OH ඍණායන එහෙනම් මම මේ හතරම මේ ද්‍රාවණයේ දාන්න මෙතන තියෙනවා සෝඩියම් ධනායන හරි हाइड्रोजन धनायन Cl ऋण තියෙනවා OH ඍණ තියෙනවා නයන වර්ග හතරක් මම මෙතන ඔයගොල්ලන්ට පේනවා නේද ඔය ගැටුවක් නැහැ නේ මේකනේ හරි දැන් ඔන්න මම මෙතන ඉලෙක්ට්‍රෝඩ දෙක අල්ලුවා Right. එනම් මේ තමයි ධනාග්ගය
सोडियम सोडियम कैल्शियम मैग्नीशियम एल्युमिनियम जिंक यकृत टिन लेड हाइड्रोजन कॉपर रसदीय रिद्धि प्लैटिनम रत्न ඔය ටිකනේ තියෙන්නේ එහෙනම් බලන් දරුව මෙන්න මෙතන සෝඩියම් ඉන්න මෙන්න මෙතන හයිඩ්‍රජන් ඉන්න සෝඩියම් උඩින් ඉන්න හයිඩ්‍රජන් පහලින් ඉන්නේ අපි ඉගෙන ගත්ත සම්මුතිය ද්‍රාවණයේ ධන අයන වර්ග දෙකක් ඇති විට සක්‍රියතා ශ්‍රේණිය පහලින් ඉන්න එක්කන තමයි ඉස්සෙල්ල ඉලෙක්ට්‍රෝන ගන්න උඩින් ඉන්න එක්කන නෙවෙයි පල්ලෙහායින් ඉන්න එක්කන තමයි ඉලෙක්ට්‍රෝන ගන්න එහෙනම් මෙන්න මෙතන හයිඩ්‍රජන් ධන අයන තමයි ඉලෙක්ට්‍රෝන ගන්න හයිඩ්‍රජන් ධන අයන දෙකක් මෙතන Aq ඉලෙක්ට්‍රෝන දෙකක් අරගෙන ඉවර වෙලා හැදෙනවා හයිඩ්‍රජන් වායුව हाइड्रोजन නමුත් අපි දන්නව දැන් මෙතන බුබුලු පිට වෙනවා බේම. එහෙනම් එක නිරීක්ෂණයක් තමයි රිනේ ඉලෙක්ට්‍රෝඩේ ඇසලින් වායු බුබුලු පිට. හරිද? ඔන්න එක නිරීක්ෂණයක්. එතකොට මෙතන පිට වෙන්නේ හයිඩ්‍රජන් නම් මෙතන හයිඩ්‍රජන් ධනයන ඉලෙක්ට්‍රෝන ගත්තා. ඉලෙක්ට්‍රෝන ගන්නව නම් කියන්නේ මොකද්ද? ඔක්සිහරණය. හරණය. ඔක්සිහරණය සිද්ධ වෙන තහඩුව හඳුන්වන්න මොකද්ද? කැතෝඩ්. කැතෝඩ්. එනම් මොන ප්‍රතික්‍රියාවද එනම් මම මේ එක කියන්නේ කැතෝඩ ඇසල සිද්ධ වෙන නිසා අපි ඒක කියනවා කැතෝඩ ප්‍රතික්‍රියාව එහෙම නැත්නම් මේකට තව නමක් ඔක්සිහරණ අර්ධ ප්‍රතික්‍රියාව ඔක්සිහරණ අර්ධ ප්‍රතික්‍රියාව අර්ධ ප්‍රතික්‍රියාව ඔක්සිහරණ අර්ධ ප්‍රතික්‍රියාව හරි එහෙනම් මෙතන තමා මේක තමා කැතෝඩ රිනේ ඉලෙක්ට්‍රෝන හරි ඔන්න මේ පැත්ත ඉවරයි. එහෙනම් මෙතන වායු බුබුළු පිට වුණා. ඔන්න එක නිරීක්ෂණයක් අර. තව නිරීක්ෂණයක් මෙතන ඇමීටරේ උත්ක්‍රමණය වීම. ඇමීටරයක් නැත්නම් ඒක ලියන්න බෑ. හරි දැන් ඇමීටරයක් තියෙන නිසා මෙතන ලියන්න ඕනේ ඇමීටරේ උත්ක්‍රමණය වීම ඒකත් නිරීක්ෂණයක්. ඊට පස්සේ මෙතෙන්ට යනවා. මෙතෙන්ට යනවා අයන වර්ග දෙකක්. Cl ඍණය OH ඍණය. අපි සම්මුති වලදී ඉගෙන ගත්තා. අයන වර්ග දෙක ඍණ අයන තියෙනවා නම් ඒකෙන් ඉස්සෙල්ල ප්‍රතික්‍රියා කරන්නේ කවුද කියලා ඒක හසේනේදී ඉගෙන ගන්නේ නැහැ. මොකද ඒක අපේ විෂයට එහා ගිහිල්ලා. හැබැයි අපි ඉගෙන ගන්න මේ දෙන්නගෙන් කටපාඩම් කරලා කවුද කියලා ඉස්සෙල්ලා ප්‍රතික්‍රියා. මට කියන්නේ Cl ඍණයි OH ඍණයි තියෙනවා ඉස්සෙල්ලා කවුද ප්‍රතික්‍රියා කරන්නේ?
इलेक्ट्रॉन पिटकल क्लोरीन वायु भवत पास्तेनो इलेक्ट्रॉन दिख पिटक එහෙනම් මෙන්න මෙතනිනුත් යනවා වායු බුබුල. හරි. එහෙනම් ධන ඉලෙක්ට්‍රෝඩේ ඇසලිනුත් වායු බුබුල පිට වෙනවා. ඍණ ඉලෙක්ට්‍රෝඩේ ඇසලිනුත් වායු බුබුල. එහෙනම් නිරීක්ෂණ තුන මොනවයි? එකක් තමයි ධන ඉලෙක්ට්‍රෝඩේ ඇසලින් වායු බුබුල පිටවීම. ඊළඟ එක තමයි ඍණ ඉලෙක්ට්‍රෝඩේ ඇසලින් වායු බුබුල පිටවීම. අනිත් එක තමයි ඇමීටරේ උත්ක්‍රමණය. හරි. එහෙනම් ඔන්න මෙතන ක්ලෝරීන් ඉලෙක්ට්‍රෝන පිට කර පරමාණුවක් අණුවක් අයනයක් ඉලෙක්ට්‍රෝන පිට කරනවා නම් කියනවා මොකක්ද? ඒකට අපි කියන්නේ ඔක්සිකරණය. කරණයි. එහෙනම් ඔක්සිකරණය සිද්ධ වෙන ඉලෙක්ට්‍රෝඩය හඳුන්වනවා කවුරු කියලා? ඇනෝඩය. ඇනෝඩය. එහෙනම් ඇනෝඩය තමයි මෙතන මේ පැත්ත. හරිද? එහෙනම් මේ ප්‍රතික්‍රියාවට කියනවා මොකක්ද? ඇනෝඩ ප්‍රතික්‍රියාව. ඇනෝඩ ප්‍රතික්‍රියාව. ඇනෝඩ ප්‍රතික්‍රියාව. එහෙම නැත්නම් ඔක්සිකරණ අර්ධ ප්‍රතික්‍රියා ඔක්සිකරණ අර්ධ ප්‍රතික්‍රියා දැන් අපිට යන්න වෙනවා සමස්ත කෝෂ ප්‍රතික්‍රියාවට සමස්ත කෝෂ මම මෙතන මේ දෙක අපි කියන්න CL වින මෙතන හයිඩ්‍රජන් ධන OH ඍණ හරි සමස්ත කෝෂ ප්‍රතික්‍රියාවල යද්දි අපි වාද කරේ ඇනෝඩ ප්‍රතික්‍රියාලිව කැතෝඩ ප්‍රතික්‍රියාලිව ඒ දෙක එකතු කරා. එහෙනම් මම මෙතන ලියන්න ඇනෝඩ ප්‍රතික්‍රියාව. ඇනෝඩ නෑ ඉතින් කැතෝඩ ප්‍රතික්‍රියාව. කැතෝඩ ප්‍රතික්‍රියාව මොකද්ද? දෙකයි හයිඩ්‍රජන් ධන ධන දෙකයි e e තලයක් h2 gas මේක a කිව්. මම මේක අංක 1 කියලා දාගන්න. හරිද? අංක 1 කියලා දාගන්න මේක. ඊළාට ඇනෝඩ ප්‍රතික්‍රියාව ඇනෝඩ ප්‍රතික්‍රියාව තමයි දෙකයි cl ඍණ aq ඊතලයා ක්ලෝරීන් ගෑස් ධන 2e මේක අංක 2 කියලා ගන්න. එහෙනම් සමස්ත විද්‍යුත් විච්ඡේදන ප්‍රතික්‍රියාව කරන්න අවයන් මොකද කරන්නේ? සමස්ත විද්‍යුත් විච්ඡේදන ප්‍රතික්‍රියාව. සමස්ත විද්‍යුත් විච්ඡේදන ප්‍රතික්‍රියාව හොයන්න समस्त विद्युत विच्छेदन प्रतिक्रियाव යන්න එක දෙකට එකතු කරන දැන් මෙතන දෙකෙන් ගුණ කරන්න ඕනද නෑ නෑනේ බලන්නකෝ මෙතන තියෙන ඉලෙක්ට්‍රෝන ගාන දෙකයි මෙතන තියෙන ඉලෙක්ට්‍රෝන ගාන දෙකයි ඒක එකතු කරන්න අවශ්‍යයි ගුණ කරන්න අවශ්‍ය නැහැ එකතු කරාම ඇති හරි නම් මම මේක එකතු කරලා ලියන්න මේක වෙන බෑනේ කිලියම් දෙකයි H ධන AQ ධන 2E ධන 2Cl ඍණ AQ ඊතලයක් H2 gas ධන Cl2 gas ධන 2E දැන් මොකද්ද වෙන්නේ මේ 2e ට මෙතන තියෙන 2e කැපිලා යනවා නේ 2e ට 2e කැපිලා. ඒකට මට මේක ලියන්න පුළුවා. ඒ ටික අරලා එහෙම. මම මෙතන ලියන්න ඉඩ ඇති නිසා 2h ධන aq ධන 2cl ඍණ aq ඊතලය h2 gas ධන Cl2 gas ඔන්නෝග තමයි සමස්ත විද්‍යුත් විච්ඡේදන ප්‍රතික්‍රියාව වෙන්නේ. හරි. දැන් අපි හිතමු දැන් විද්‍යුත් විච්ඡේදන ප්‍රතික්‍රියාව වුණා.
දැන් මෙතන මෙතනින් පිට වුණා ක්ලෝරින් මෙතනින් පිට වුණා හයිඩ්‍රජන් ඉතිරි වෙන්නේ මොනවයි ඉතිරි වෙන්නේ ඒකත් වැදගත් ඉතිරි වෙන්නේ මොනවයි මෙතන මෙතනින් ක්ලෝරින් පිට වුණා මෙතනින් හයිඩ්‍රජන් පිට වුණා මේක ඉතිරි වෙන්නේ මොනවද සෝඩියම් දනහන වචුරිනායන ඉතිරි වෙනවා බලා ගන්නකෝ මම ඒක මෙතන ලියන්නම් නිකන් සෝඩියම් ධන අයන Au හා OH විනායන Au ඔය දෙන්න එකතු වෙලා හැදෙන NaOH NaOH Au මේකට දරුව අපි කියන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා එහෙනම් මේ තියෙන්නේ කාර්මිකව සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ඉපදවන්න පුළුවන් ක්‍රමය සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියන්නේ කෝස්ටික් සෝඩා වගේ හරි එහෙනම් මේකේ අන්තිමට මෙතනින් ක්ලෝරින් පිට වෙනවා මෙතනින් හයිඩ්‍රජන් පිට වෙනවා මෙතන ඉතිරි වෙනවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දැන් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කාර්මිකව නිපදවා ගන්න පුළුවන් ක්‍රමයක් මේ රයිට් මේකේ සටහන දාලා ඕගොල්ලෝ මේ ටික ලියන්න ඕන තනියම හරිද ඉතල සටහන දාගන්න ඊට පස්සේ මේ ටික තනියම ලියන්න ඇනෝඩ ප්‍රතික්‍රියාව කැතෝඩ ප්‍රතික්‍රියාව එනික තනියම ලියන්න ආග දැන් මේ තියෙන්නේ ජලීය කොපර් සල්ෆේට් අපි ඊළඟට කතා කරන්න තියෙන එක ජලීය කොපර් සල්ෆේට් ද්‍රාවණයක් විද්‍යුත් විච්ඡේදනය කිරීම කාබන් ඉලෙක්ට්‍රෝඩ යොදන. ඒතර විද්‍යුත් විච්ඡේදය වෙන්නේ ජලීය කොපර් සල්ෆේට්. ජලයේ දිය කරන ලද CuSO4. මේක නිල් පාටයි. මට තව නිරීක්ෂණයක් මෙතන දෙන්න තියෙනවා. මේකේ ද්‍රාවණයේ වර්ණය නිල් පාටයි. හරිද? ජලීය කොපර් සල්ෆේට් මේක නිල් පාටයි. නිල් පාටයි. නිල් පාටට හේතුව මෙන්න මේ කොපර් ධන දෙකයි. හරිද? නිල් පාටට හේතුව කොපර් ධන දෙකයි. කොපර් ධන දෙක අයන නැති වෙනවා නම් නිල් පාට නැති වෙලා යනවා. එකක් මතක තියාගන්න. මේ ජලීය කොපර් සල්ෆේට් ද්‍රාවණය උගල දන්නුනේ කොපර් සල්ෆේට් නිල් පාටයි. නිල් පාටට හේතුව කොපර් ධන දෙකයි. අපි හිතමු මේ ද්‍රාවණයේ තියෙන කොපර් ධන දෙක අයන අයින් වෙනවා කියලා. එතකොට නිල් පාට නැති වෙලා. හරිද? ඔන්න දැන් මෙතන ජලීය කොපර් සල්ෆේට් තියෙනවා. මේකේ තියෙන අයන වර්ග හතරක්. කොපර් ධන දෙක තියෙනවා. SO4 ඉන්න දෙක තියෙනවා. කොපර් සල්ෆේට් වල තියෙන ජලීයනේ. ජලය හැදෙන තියෙන්නේ හයිඩ්‍රජන් ධන OH3. මතකයේ තියෙන ජලීය කියලා ද්‍රාවණයක් આવොත් මේ දෙක අනිවාර්යෙන් ඉන්නේ. H ධන OH3 නේ ඉන්නේ. ඊට අමතරව ඒ අදාළ සංයෝගයේ අයන වර්ග තියෙනවා. ඔන්න මෙතන තියෙනවා කොපර් ධන දෙක තියෙනවා. SO4 ඉන්න දෙක තියෙනවා. හයිඩ්‍රජන් ධන තියෙනවා. OH3 තියෙනවා. මම මේ අයන වර්ග හතර මෙතන ලියනවා. හරිද? කොපර් ධන දෙක අයන, හයිඩ්‍රජන් ධන අයන SO4 ඉන්න දෙකයි OH ඍණයි ඊළඟට අපි ඉගෙන ගත්ත සම්මුතිය කෝෂයේ ඍණාග්‍රයට සම්බන්ධ ඉලෙක්ට්‍රෝඩය ඍණ ඉලෙක්ට්‍රෝඩය ධනාග්‍රයට සම්බන්ධ ඉලෙක්ට්‍රෝඩය ධන ඉලෙක්ට්‍රෝඩය ඍණ ඉලෙක්ට්‍රෝඩය අසලට ගමන් කරන්නේ ධනාග්‍රය එහෙනම් කොපර් ධන දෙකයි නයි OH ධන අය නයි මෙතෙන්ද ඍණ ඉලෙක්ට්‍රෝඩය අසලට යනවා ඍණ අය sorry ධන ඉලෙක්ට්‍රෝඩය අසලට යනවා ඍණ අය SO4 ඉන්න දෙකයි නයි OH ඍණ අය ඍණ ඉලෙක්ට්‍රෝඩය අසලට ධන අය යනවා ධන ඉලෙක්ට්‍රෝඩය අසලට ඍණ අයන මේ ධන අයන අතරින් සක්‍රීයතා ශ්‍රේණිය මේදී සක්‍රීයතා ශ්‍රේණිය පල්ලේ අයින් ඉන්නේ එක්කෙනා හදන ධන අයනේ තමයි මුලින්ම ප්‍රතික්‍රියාව දැන් මෙතනින් කොපර් වි හයිඩ්‍රජන් අර බලමු මෙතන මෙන්න කොපර් මෙන්න හයිඩ්‍රජන් හරිද ඔයගොල්ලන්ට පේනවා කොපර් පල්ලේ අයින් ඉන්න හයිඩ්‍රජන් උඩින් එයා ඉස්සලා ප්‍රතික්‍රියා කරන්නේ කොපර් එයා තමයි ඉලෙක්ට්‍රෝන ගන්න කොපර් ධන දෙක අය ඉලෙක්ට්‍රෝන දෙකක් අරගෙන ඉවර වෙලා කොපර් බවට පත් වෙනවා එතන කොපර් එහෙම නැත්නම් තඹ හැදෙන. තඹ ටික තැම්පත් වෙනෝ මේ කාබන් ඉලෙක්ට්‍රෝඩය වටේ. එහෙනම් ඔන්න පළවෙනි නිරීක්ෂණය අපිට ගන්න පුළුවා. ඍණ ඉලෙක්ට්‍රෝඩය වටා තඹ තැම්පත් වී. ඔන්න පළවෙනි නිරීක්ෂණය. ඍණ ඉලෙක්ට්‍රෝඩය වටා තඹ තැම්පත් වී. හරිද? ඍණ ඉලෙක්ට්‍රෝඩය වටා තඹ තැම්පත් වෙනවා. තඹ තැම්පත් වෙන්න වෙන්න කොපර් ධන දෙක අයන ක්‍රමක්‍රමයෙන් අඩු වෙලා යනවා. ඒ බලන්න මේ කොපර් ධන දෙක අයන තමයි මෙන්න මෙයා වලෝ තමයි මේ ඉලෙක්ට්‍රෝන අරගෙන තඹ බවට පත් වෙන්නේ. කොපර් ධන දෙක අයන අඩු වෙනකොට ද්‍රාවණයේ වර්ණය මොකක් වෙයි? මම මේ නිල් පාටට හේතුව කොපර් ධන දෙක අයන. දැන් කොපර් ධන දෙක අයන ටික ටික අඩු වෙනවා. එතකොට නිල් පාට නිල් පැහැ ක්‍රමයෙන් අඩු වෙනවා. අඩු වෙනවා. ඔන්න නිරීක්ෂණ තව එකක් ආවා. නිල් පාට අඩු වෙනෝ මෙතන තඹ තැම්පත් වෙනවා. හරිද? එකක් මතක තියාගන්න නිල් පාට අඩු වෙනවා. නිල් පාට අඩු වෙනෝ ඍණ ඉලෙක්ට්‍රෝඩය වටා තඹ තැම්පත්. ඊළඟ මේ කොපර් ධන දෙක අයන මෙතෙන්දී ඉලෙක්ට්‍රෝන ගත්තා. පරමාණුවක් අණුවක් අයනයක් ඉලෙක්ට්‍රෝන ගන්නවා නම් කියලා නම් මොකද?
ඉලෙක්ට්‍රෝන ගන්නවා නම් අපි ඒකට කියන්නේ ඔක්සිහරණය. ඔක්සිහරණය සිද්ධ වෙන තැනට කියනවා ඔක්සිහරණය සිද්ධ වෙන ඉලෙක්ට්‍රෝඩේ අපි හඳුන්වන්නේ කැතෝඩේ. ඒක නිසා මේ ප්‍රතික්‍රියාවට කියනවා කැතෝඩ ප්‍රතික්‍රියාව. එහෙම නැත්නම් කියනවා ඔක්සිහරණ අර්ධ ප්‍රතික්‍රියාව. හරිද? මේ මම ලිව්වේ ඔක්සිහරණ අර්ධ ප්‍රතික්‍රියාව. හරි. ඊට පස්සේ ද්‍රාවණයේ තියෙන ඍණායනය නෝ මේකත්. මේ ධන ඉලෙක්ට්‍රෝඩේ අසල. ඒ ඍණායන වලින් මුලින් ප්‍රතික්‍රියා කරන්නේ කවුද කියන එක අපි 11 අවසරෙදී ඉගෙන ගන්නේ නැහැ. නමුත් අපි කටපාඩම් කරමු. එතකොට අපි කටපාඩම් කරලා තියෙන SO4 ඍණ දෙකයි OH ඍණයි තියෙන මුලින් ප්‍රතික්‍රියා කරන්නේ කවුද? OH ඍණය. OH ඍණයන හතරක්. මේ සමීකරණය කටපාඩම් කරගන්න. ඒක තමයි හොඳම වැඩේ. OH ඍණයන හතරක් ජලය දෙකයි ඔක්සිජන් එකයි ඉලෙක්ට්‍රෝන හතර බිබවටපත් OH ඍණයන හතරක් ඉලෙක්ට්‍රෝන පිට කළා. ජලය දෙකයි ඔක්සිජන් එකකුයි හැම. මේ බලන්න දෙවරක් දෙක හතරයි මේ පැත්තේ හතර වරක් එක හතර. මෙතන ඔක්සිජන් දෙකයි මෙතන දෙකයි මේ පැත්තේ හතරයි. තුලිතයි. හරිද? OH ඍණයන හතර ජලාණු දෙකයි ඔක්සිජන් එකයි ඉලෙක්ට්‍රෝන හතරකුයි හැද. ඉලෙක්ට්‍රෝන පිට කරනවා. මේ අයනය ඉලෙක්ට්‍රෝන පිට කරනවා. අපි ඊනකට පරමාණුවක් අණුවක් අයනයක් ඉලෙක්ට්‍රෝන පිට කරනවා. ඒකට අපි කියුවා ඔක්සිකරණය. ඔක්සිකරණය සිද්ධ වෙන තැනට අපි කියුවා ඇනෝඩය. එහෙනම් මම මේ ලියලා තියෙන ඇනෝඩ ප්‍රතික්‍රියාව. එතකොට අපිට පේන මේ ඇනෝඩ ප්‍රතික්‍රියාව වන ඔක්සිජන් නේද? ඔක්සිජන් කියන්නේ වායුව. එහෙනම් මෙතනින් බුදුරු වශයෙන් පිට වෙලා. ඔන්න එන ඊළඟ නිරීක්ෂණය තමයි ධන ඉලෙක්ට්‍රෝඩය අතරින් වායු බුදුරු පිට. ඍණ ඉලෙක්ට්‍රෝඩේ තඹතැන්පත් වීම, ධන ඉලෙක්ට්‍රෝඩය අතරින් වායු බුදුරු පිටවීම, ද්‍රාවණයේ නිපාය අඩුවීම, ඇමීටරයේ උත්ක්‍රමණය වීම. ඔන්න නිරීක්ෂණ හතර. හරි? එනම් මේ තියෙන ඇනෝඩ ප්‍රතික්‍රියාව. ඒතර ඇනෝඩ ප්‍රතික්‍රියාවට නැගෙන ඔක්සිකරණ අර්ධ ප්‍රතික්‍රියාව. ඊළාට මට පුළුවන් ඇනෝඩ ප්‍රතික්‍රියාවයි කැතෝඩ ප්‍රතික්‍රියාවයි එකතු කරලා සමස්ත විද්‍යුත් විච්ඡේදන ප්‍රතික්‍රියාව ගන්න. ඒතර මම මෙතන ලිව්වා කැතෝඩ ප්‍රතික්‍රියාව. CO ධන 2 ධන 2 EC. ඇනෝඩ ප්‍රතික්‍රියාව 4 OH ඍණ ඊතලයක් 2 ජලය ධන ඔක්සිජන් ධන 4. මේ දෙක එකතු කරන. හැබැයි එකතු කරද්දී ඉලෙක්ට්‍රෝන ගණන් සමාන වෙනවා. ඒක නිසා පළවෙනි සමීකරණය සම්පූර්ණයෙන් දෙකෙන් ගුණ කරලා දෙවෙනි සමීකරණය එකතු කරනවා. හරිද? පළවෙනි සමීකරණය දෙකෙන් ගුණ කරාම 2CU ධන 2 ධන 4 E ධන 4 2CU. ඒක එකතු කරන මේක ඕගොල්ලෝ මේක එකපාරට නිකන් දාන්න බැරන මේක ඉස්සෙල්ලා දෙකෙන් ගුණ කරලා පැත්තකින් ලියන්න. එතකොට එන්නේ 2CU ධන 2 ධන 4 E ධන 2CU. ඒක එකතු කරන මේක. එකතු කරනවා කියන්නේ දරුවෝ මේ පැත්ත ටික එකට ලියනවා මේ පැත්ත ටික එකට ලියනවා ඊ තලෙන් මෙහා පැත්ත ටික එකට ලියනවා මෙහා පැත්ත ටික එකට ලියනවා එතකොට අපි කියන්නේ අඳුරා 2CU ධන 2 ධන 4 E ධන 4 OH ඍණ ඊ තලය ඊට ඊ තලෙන් මෙහා පැත්ත විතරයිනේ ඔය තුන විතරයි ඉතින් ඊ තලය 2CU ධන 2CU ධන 2 ජලය ධන O2 ධන 4 4 ඊට 4 E කැපෙනවා ඔතන යටින් ඉතුරු ටික ලියන්න ඒක තමයි සමස්ත කෝෂ ප්‍රතික්‍රියාව. ඉතුරු ටික ලියන්නේ නැහැ මේ ටික අර ඉතුරු ටික ලියන්නේ. ඒක තමයි සමස්ත කෝෂ ප්‍රතික්‍රියාව. සමස්ත විද්‍යුත් විච්ඡේදන ප්‍රතික්‍රියාව. රයිට්. ඔය ටික තමයි. එහෙනම් ජලීය කොපර් සල්ෆේට් ද්‍රාවණය විද්‍යුත් විච්ඡේදනය කරාම සිද්ධ වෙන ක්‍රියාවලිය. හරි. ඔකේ සටහනක් දාගෙන මේ ටික තනියම ලියන්න. හරි. ඒක තනියම ලියනගෙන මාළුකෝ දැනනේ. මෙතන දත්ත ටික තියෙනවා මේ ටික ලියන්න. හරි. පටන් ගමු.